ඉතින් වා මේ එකතු වෙලාන්නේ DIXPC YouTube channel එකත් එක්ක ඉතින් mic එකට දෙන පොඩි ආතල් එකක් ඔය අතර modify කරන සිද්ධිය තමයි මේ වීඩියෝ එකෙන් මම පෙන්නන්නේ. ඉතින් ඕගොල්ලන්ට ප්‍රයෝජනක් වෙන්න පුළුවන් සමහර කට්ටියට කොහොම හරි අපි intro එක බලලා මේ වීඩියෝ එකට ඉතින් මම මුලින්ම කරපු වැඩේ තමා මෙන්න මේ මයික් එක මං කලින් වීඩියෝ එකේ මේක ගලවපු හැටි පෙන්නුවා. ඒක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. ඒක දාලා තියෙ The Truth of MC20 mic කියලා ඒක තුල තියෙන දේ. ඉතින් මම ඒක මයික් එක මේ තුලට දානවා මේ ස්පොන්ජ් කෑල්ල. මයික් එක ඇතුළට මේ ස්පොන්ස් කෑල්ල දාලා බලාපොරොත්තු වෙන ඇතුලේ තියෙන ඇතුලෙන් එනවා නම් මොකක් හරි නොයිස් එකක් ඒක අඩු කරන්න කියලා. ඉතින් මේක මේ උඩ තියෙන රතු පාට දැල් කෑල්ල අයින් කරන එක නැච්චර අමාරු වැඩක් නෙවෙයි. මේ වගේ කට්ටක් ඒක අයිනට දාන්න ඕනේ. උඩින් දැම්මොත් බෑ. අයිනෙන් දාලා ෂේප් එක උස්සන්න ඕනේ. එතකොට නිකම්ම පොඩ්ඩක් උඩට එනවා. ඒ වගේ වටේම ටික උඩට උස්සගෙන යන්න තියෙන්නේ. ලොකු දෙයක් නැහැ ඒක ගලව ගන්න එක. ඉතින් මම මේක ඒ වගේ ගලව ගන්නවා. ගලවලා මං ගාව තියෙනවා මෙන්න මේ අර ස්පොන්ජ් කෑලි වලට අලුතෙන් එන කොළ පාට අර ටිකක් ඝනකම් ස්පොන්ජ් කෑල්ලක් තියෙනවා. අන්න ඒක මේ වගේ කෑලි කපලා මේ මැද්දේ තියෙන පොඩි පොඩි කැපිච්ච කෑලි ටිකක් දාලා උඩිනුයි යටිනුයි රවුම් කැලේ දාලා දෙන්නේ. මේක තමයි ඊළඟට දාන්න හිතන් ඉන්නේ. මේ කපලා තියෙන එක දැන් දානවා මං මෙතනට දාලා ඔයගොල්ලන්ට මම ඊළඟට දාන්නම් සවුන්ඩ් ටෙස්ට් එක. ඉතින් අපි බලමු ඊට පස්සේ සවුන්ඩ් එක මේකෙන් මේක දැම්මට පස්සේ මොන වගේද එන්නේ කියලා. කලින් වගේද කලින්ට වඩා ඔරිජිනල් එක වගේමද ඔරිජිනල් එකට වඩා වෙනස්ද කියලා කොහොමත් වෙනස් වෙන්න ඕන මං හිතන විදියට අපි බලමු. ඉතින් මෙතනදී හොඳට මතක තියාගන්න මම ඉස්සෙල්ලාම දාන්නේ ඔරිජිනල් සවුන්ඩ් එක. ඊට පස්සේ තමයි මේක එඩිට් කරලා පස්සේ එන සවුන්ඩ් එක දාන්නේ. මම දැන් මේ කතා කරන සවුන්ඩ් එක ඔයගොල්ලන්ට ඇහෙන්නේ fantech MC20 mic එකෙන්. ඉතින් ඔයගොල්ලෝ කඩෙන් මේ mic එක ගත්ත ගමන් Premiere Pro එක එඩිට් කරනවා නම් ඔයගොල්ලන්ට ඇහෙන්නේ මේ සද්දේ තමයි ඔරිජිනල් සද්දේ. එඩිට් මොකුත් කරන්න නැතුව test 1 ඉතින් මම දැන් මේ කතා කරන්නේ fantech MC20 mic එකට. ඉතින් මේ mic එක මම ඔයගොල්ලන්ට කලින් පෙන්නපු වීඩියෝ එකේ විදිහට ස්පොන්ජ් කෑල්ල ටිකක් දාලා ඒ ගොඩින් අර ස්පොන්ජ් කෑල්ලට සෙට් කරලා තියෙන කොළ පාට අර පිංගම් අතුලන කෑල්ලක් සෙට් කරලා තමයි මේ කතා කරන්නේ. ඉතින් මෙතනදී දැන් මේ වීඩියෝ එක එඩිට් කරනවනේ කතා කරන්නේ. මම ඊළඟට කියන්නම් මොකද වෙන්නේ කියලා, මොකද්ද මේ දෙකෙන් හොඳ කියලා. ඉතින් මම මේ මයික් එකට කතා කරලා මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා මම බලන්නේ. ටෙස්ට් 1 මම දැන් මේ කතා කරන සවුන්ඩ් එක ඔයගොල්ලෝ දැන් මේ කතා කරන්නේ ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති කන්ඩෙන්සර් මයික් වල මේ ෆොටෝ එකේ තියෙනවා වගේ කන්ඩෙන්සර් මයික් එකේ තියෙන්නේ කෙලින් අතට මයික් එක හරහා අපේ කටහඬ යන විදිහට තමයි දැලක් ගහලා එම තියෙන්නේ. ඉතින් මෙතනදී මං හිතුවා මේ මයික් එකටත් ඒ වැඩේ කරලා බලන්න. මයික් එක වටෙන් හිඩස් හදලා ඇතුළෙනුත් අපේ වේව්ස් යන විදිහට හිඩස් හදලා යටිනුත් ඒ වැඩේ කරත් පොඩි ටිකක් හොඳ සවුන්ඩ් එකක් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඊට පස්සේ මට තේරුණා මේක ඒ වගේ මයික් එකක් නෙවෙයි. ඒ හින්දා මම ඒ වැඩේ නැවතුවා. පටන් ගද්දිම මේක හිල් කරන්න කලින්ම මේ වගේ වැඩ නවත්තලා පස්සේ මට මතක් වුණා මයික් එක මේකේ තියෙන්නේ සර්කිට් මයික් එකක් නේ. ඉතින් අපිට පුළුවන් මේක දැන් මේක ඇතුලෙන් ඇවිල්ලා වැහිලා තියෙන්නේ. ඉතින් මේකේ මයික් එකට යන්න කලින් අපිට අර වේව්ස් පරාවර්තන වෙන එක නවත්තන්න පුළුවන් හින්දා මම මේ වගේ මයික් එකට ඉස්සරහින් තියෙන අර එක මේක ඇවිල්ලා
උඩ කෑල පොඩ්ඩ ආනතව තියෙන්නේ. ඉතින් ඒක එක පැත්ත ඉසිලා තියෙන පැත්තෙන් තව පොඩි හිලක් හැදවා මේ බෞද්ධක රත් කල් හිල් කරලා. ඉතින් එතකොට මම හිතනවා මම මේ කතා කරන සද්දේ පොඩ්ඩක් අර තියෙන මයික් එක තියෙන ප්ලාස්ටික් බේස් එකේ වැදිලා වටේට පරාර්ථනය වෙලා යනවා කියලා මේ හිල ඇතුළෙන් ඒ පැත්තට යන ටික යනවා. අපිට ඉස්සරහා මේ තියෙන තැනින් යන්න ආයි අමුතුවෙන් යන්න තැනක් නෑනේ. අපිට වැදෙනවා නම් වැදෙන්න තියෙන මේ පැත්තේ තමා. ඉතින් මම එයින්දා මේ පැත්ත පොඩ්ඩක් මේ වගේ හිල් කරලා අයින් කරා කෑල්ලක්. ඒ ටික ඇති කියලා මං හිතනවා. ඉතින් ඒ වැඩ ඉවරලා මම ගත්තා පොඩි ස්පොන්ච් එකක් පිඟන් අතුල්ලන මේකට දාන්න කියලා. මෙන්න මේ ස්පොන්ච් එක. ඉතින් මේ ස්පොන්ච් එක ගොඩක්ම ඝනකම් ස්පොන්ච් එක. මේක කපා ගන්න බැරුණා මට පේපර් කටර් එකේ මොහත ගියා. ඇත්තටම කිව්වොත් එච්චරම ඝනකම්. ඉතින් ඒ හින්දා මං ඒක දැම්මේ නැහැ. ඉතින් මේ වගේ තමයි අන්තිමට මම මේ වැඩේ කරේ. අර කොළ පාට ස්පොන්ච් එක මැද්දෙන් හිලක් තව එක විදලා ඒකත් ඒ වගේ මයික් එකට ගන්නට සද්ද යන විදියට ගන්නට සෙට් කරා. ඒක ඇතුලේ රිවර්බ් වෙන්නේ නැති වෙන විදියට. ඉතින් කොහොම හරි අර යකඩ කෑල්ල දාද්දි මෙන්න මේ යකඩ කෑල්ල යකඩ වලින් හදලා තියෙන රතු පාට දැල දාද්දි මේ වගේ හිර වෙනවා. අර බෞද්ධකෙන් ඇතුළට ඉලක් හදපු හින්දා අන්න ඒ හින්දා මේ යකඩ දැලේ ඒ හිල තියෙන හරියෙන් පොඩ්ඩක් පීරකින් පොඩ්ඩ ඇතුළට ගන්න සිද්ධ වුණා ඒක හදාගන්න. ඉතින් මේ විදිහට මම ඒ වැඩේ කරගත්ත කොමරි මංගව තිබ්බ පීරකින් මේ විදියට පොඩි කර්ව් එකක් හදාගත්තා ඒ යකඩ දැලේ. ඉතින් අපි දැන් මේක සෙට් කරගමු. මම අන්තිමට දාන්නම් මේකේ සවුන්ඩ් ටෙස්ට් එක. ඉතින් ඔයගලන්ට පේනත් එතකොට ගානට සෙට් වුණා. කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ මයික් එකට. ඉතින් මම දැන් මේ කතා කරන්නේ ඔය වැඩේ කරාට පස්සේ දැන් මයික් එකේ තියෙන විදියට. ඉතින් ඔයගොල්ලොන්ට මං කියන්නේ මේක කරන්න කියලා තියෙන විදිහටම පාවිච්චි කරන්න. මම මේ ඔයගොල්ලන්ට නිකන් මං කරපු වැඩක් තමයි අතරම මේ දැම්මේ. ඉතින් අපි දැන් යමු අපේ සවුන්ඩ් ටෙස්ට් එකට. මම දැන් මේ කතා කරන සවුන්ඩ් එක ඔයගොල්ලන්ට ඇහෙන්නේ fantech MC20 මයික් එකෙන්. ඉතින් ඔයගොල්ලෝ කඩෙන් මේ මයික් එක ගත්ත ගමන් ප්‍රීමියර් ප්‍රෝ එක එඩිට් කරනවා නම් ඔයගොල්ලන්ට ඇහෙන්නේ මේ සද්දේ තමයි ඔරිජිනල් සද්දේ. එඩිට් මොකුත් කරන්න නැතුව test 1 මම දැන් මේ කතා කරන fantech MC20 මයික් එකට මොඩිෆයි කරාට පස්සේ මේ තමයි මම කරපු තුන්වෙනි මොඩිෆයි එක. ඉතින් අපි බලමු මේකේ සවුන්ඩ් එක මොන වගේද කියලා. test 1 test 2 දැන් මේ කතා කරන සවුන්ඩ් එක ඔයගොල්ලෝ කතා කරන්නේ fantech මේ කතා කරන්නේ fantech. ඉතින් මම ඒ රෙකෝඩින් එකේදී සවුන්ඩ් ටෙස්ට් 3 කියලා තමයි කිව්වේ. ඒක වැරදීමක්. ඉවර කරන්න කලින් මට ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. තමයි ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ මයික් එක අතේ තියාගෙන කතා කරන්න පුළුවන් නම් සවුන්ඩ් එක තව ටිකක් ක්වොලිටි එකක් ගන්න පුළුවන්. මොකද කටගාවට ලං කරලාම කතා කරද්දී පොඩ්ඩක් ඩෙසිබල් ගාන වැඩියෙන් කියන්නේ ලවුඩ්නස් එක වැඩියෙන් ඇහෙනවා.
ඉතින් මයික් එක ස්ටෑන්ඩ් එකේ ගහලා තියද්දි මට එච්චර සවුන්ඩ් එකක් ගන්න බෑ මොකද ස්ටෑන්ඩ් එකට ලං කරලා කට ලං කරලා තිබ්බ පොඩ්ඩක් අමාරුයි මේස උඩ තියලා. ඉතින් අතේ තියන කතා කරද්දි පොඩ්ඩක් හරියට ඉඳගෙන එහෙම කතා කරන්න පුළුවන් කිසි අවුලක් නැතුව. ඉතින් thank you මගේ වීඩියෝ එක බලුවට. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.